වෙල්කම් ටු නිව් බ්ලොග් අලුත් බ්ලොග් එකක්. ඉතින් අපි යනවා අද අපි යනවා ගජමෑන් බලන්න. දැන් අපි ඉන්නේ කොළඹ පාර යන ගම. ඉතින් අද අපි පොප්කෝන් ගත්තා. කොරණින්ම ගත්තා. නැත්තම් බෑ. නැත්තම් ඇඬෙනවා රෙඩකින් ගත්තා රුපියල් 500ක් ඉතුරු වෙන පොප්කෝන් එකක් ගන්න. ඉතින් අපි එහෙම මරන් මේක විතර තත්ති දෙක විතර කලින් යන තිබ්බ ගමනක් බොහොම අමාරුවෙන් බුක් කරගත්තා. ඉතින් බුක් කරන්න සෑහෙන කට්ටක් කෑවා සංජයය. සෑහෙන කට්ටක් කෑවා. මම කට්ටක් කාලා බ්ලොග් එකකට ඕනෙ හින්දාම අන්තිමට මේක යන්න තීරණය කළා. ඉතින් ඔන්න ಅದ අපි යනවා ගජමෑන් බලන්න. DVR එකේ බලන්න යන්නේ. ඉතින් channel එක subscribe කරන්න, bell එක click කරන්න, ඔය social media දේවල් follow කරන්න මේ ඉතියයි. ඉතින් බ්ලොග් එකත් එක්ක වෙලාව 5:35 තුට්ටක් විතර ලේ තුට්ටක් විතර වරක් වුණා විතර හෙට්ටුනා තුට්ටක් විතර වරක් වුණා අපිට ලොකු ප්‍රමාණයක නෙමෙයි තුට්ටක් විතර තුට්ටක් විතර දැන් ෆිල්ම් එක පටන් ගන්න තියෙනවා අපි ඉඳන් මේ ට්‍රැෆික් එක කොට අපිට මුල ටික බලන්න බැරි වෙනවා කමන්නේ පස්සේ හරි බලන්න ඕනේ එතන ඉඳන් බලනවා දැන් පාකින් එකට දාන ගමන් වාහනේ ඉතින් අපිට මේ තට්ටු ටික පයින් ගන්නත් තියෙනවා ඉතින් ඒ ටික නැගලා ඉවරයි මම හිතන්නේ ෆිල්ම් එකේ භාගයක් ගිහින් ඉවර වෙයි අමන්නේ අපි මැද ටික ඉඳන් බලනවා පස්සේ ආයෙ ගෙදර ගිහිල්ලා රිලීස් කරපු වෙලාවක බලනවා වැඩගත් මේ ෆිල්ම් එක ඊට පස්සේ ඉඳන් වැඩගත් අද මම ඊට පස්සේ මොනවද වෙන්නේ අද සෙකන් එක ත්‍රී වීල් එක දෙකල ඇතුළට දාන වාහන ටික දාන්න බාධා වැඩි මේක නම් ඉන්නම් මතක් නෑ වාහන එක ඇතුළෙන් ඇතුළෙන් කිව්වේ අතනක මම පස්සේ ඇතුළට මම සෙකන් නෑ මොන්නේ ගජමෑන් ෆොටෝ තමයි දැන් ගන්න වෙන්නේ. මේ කැමරික ඔක්කොම ගත්තා. අනේ දෙන්නේ ඉස්සර. ඒනම් ගජමෑන් මම යනවා. මම යනවා කියන්නේ හැමෝටම කියනවා බලන්න කියලා පට්ට ඉතින් අපි දැන් කාපක් ඉන්නේ මෙතන ඉඳලා නේ ඊට ගිහිල්ලා කන්න දෙනක් හොයා ගන්න ඕනේ බලමු එහෙනම් බ්ලොග් එකත් එක්ක ඉන්නේ
හරි ඔකතුමා බ්ලොග් එක ඉතින් අද මෙතනින් බ්ලොග් එක ඉවරයි දැන් වෙලාව 9ට ළඟයි ඉතින් අපි දැන් ගෙදර යනවා ඉතින් මේක තමයි ගජමෑන් බ්ලොග් එක ගජමෑන් එකේ ගෑවිත් නැහැ වැඩිය මේ නිකන් ඩේ අවුට් බ්ලොග් එකක් වගේ ඉතින් මෙතනින් බ්ලොග් එක ඉවරයි ඊළඟ බ්ලොග් එකෙන් හම්බ වෙමු ඉතින් ඔබ තමයි අද ගජමෑන් බ්ලොග් එක බ්ලොග් එක එන බයි බයි